අලි පැටවාට හොඬ වැල ලැබුණු හැටි. ඉස්සර කාලේ අලි පැටවුන්ට තිබුණේ දැන් තියෙනවා වගේ දිග හොඬවැලක් නෙවෙයි. හරිම කෙටි නහයක්. මේ අලි පැටියා හැම දේ ගැනම ප්‍රශ්න අහන්න හරිම ආසයි. දවසක් ඔහුට දැනගන්න ඕන වුණා කිඹුලා රෑ කෑමට කන්නේ මොනවද කියලා. ඔහු ඒ ගැන අහන්න මහා ලිම්පෝපෝ ගඟ අයිනට ගියා. එතනදී ඔහුට කිඹුලාව මුණ ගැසුණා. ළඟට එන්න මම් රහසින් කියන්නම් කිව්වා. කපටි කිඹුලා එක පාරටම අලි පැටියාගේ නහයෙන් තද කරලා අල්ලගත්තා. කිඹුලා වතුරට අදින විට අලි පැටියා මුළු ශක්තියම යොදා පස්සට ඇද්දා. ඒ නිසා ඔහුගේ නහය ටිකෙන් ටික දික් වෙන්න පටන් ගත්තා. අවසානයේ කිඹුලා නහය අතහැරියා. ඒත් අලි පැටියාගේ නහය දැන් දිග හොඬවැලක් බවට පත් වෙලා තිබුණා. එදා ඉඳන් තමයි හැම අලියෙකුටම කෑම කන්න සහ වතුර බොන්න උදව් වෙන මේ ලස්සන හොඬවැල ලැබුණේ. යාළුවනේ අද වීඩියෝ එක කොහොමද? ලස්සනයි නේද? ඉතින් මේ වගේ තවත් ලස්සන කතන්දර අහන්න සින්දු කියන්න අපේ චැනල් එකට එකතු වෙන්න. පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එකයි බෙල් එකයි ක්ලික් කරන්නකෝ. මම ඔයාලගේ පංචා. ටටා.